Okay, welcome guys. ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ ගෑනු පිරිමි දෙගොල්ලන්ටම වැදගත් වෙන ඔයාලගේ උදරය පල්ලෙහාට මේ නෙරා එන කොටසට හොඳ ව්‍යායාමයක්. ඉතින් මේ පල්ලෙහාට නෙරා එන කොටසට දැනෙන්න කරන්න පුළුවන් හොඳ ව්‍යායාමයක් තමයි මේ. ඔයාලට නිවසේ ඉඳන් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ විදියට ඔයාලා මේ පොසිෂන් එකට ඇවිල්ලා ඔයාලගේ අත් දෙක හොඳට බලන්න, මේ ඔයාලගේ අත් දෙක ෂෝල්ඩර් දෙක කෙලින් තියන්න ඕන. තියලා ඔයාලගේ ශරීරය හරියටම ඍජුව තියාගෙන ඔයාගේ හිස ඉස්සරහට ඔසවන්න. ඔසවලා ඔයාලට පුළුවන් තරම් විනාඩියක් හෝ විනාඩි දෙකක් යන මෙන්න මේ විනාඩියක් හෝ විනාඩි දෙකක් කාලය ඔයා පුළුවන් තරම් අල්ලගෙන ඔය විදිහටම ඉන්න ඕන, ඔය පොසිෂන් එකෙන් වෙනස් වෙන්නේ නැතුව. ඉතින් කරලා බලන්න ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් තව කෙනෙක්ට බලන්න, වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න.